Welcome to my YouTube channel. මං අද මෙන්න මේ XM8 එක ගන්න හදන මෙන්න මේ කුකුල් XM8 එක අපි ඉස්සර try out එක දුරන එකෙන් අදින්නේ කොහොමද කියලා කුකුල් XM8 එකෙන් ඒ සාමාන්‍යයෙන් එහෙම අර හෙඩ් එහෙම වදින්නේ නෑ ඉතින්. ඔය දැක්කනේ ලේසියෙන් හෙඩ් වදින්නේ නෑ මගේ. මම මේ ඒකයි මම මේ කුකුල් XM8 එක ගන්න හදන්නේ. දැක්කනේ මගේ ප්‍රෝ හැකියාව. ගයිස් වදින්නේ නෑ පස්සෙන් කිව්වත් පොඩි හොඳ ෂොට් එකක්. නේ මෙන්න මෙහෙම මේක. First blood. ඒ තවත් හොඳට මෙන් ගහලා බලමු. දැක්කනේ හෙඩ් හැකියාව. වදින්නේ නෑ සාමාන්‍ය හෙඩ්. Quadra kill. මේ සුද්ද කියලා එකෙක් රික්වෙස්ට් දාලා පලයන් බං යන්න උඹලා එක්ක මං ප්ලේ කරන්නේ. මොකද්ද මේ වෙලා තියෙන්නේ? ඔව්. Quadra kill. දැන් මේ ගස් මේක දැන් අපි ගමු. අපි ස්පින් එක දුන්නා. ඈ? ඔඩේ? යෝයි. ඊයේ පහේ ස්පින් එකෙන් යකෝ. ඊ ඕයි. ඒ දැන් මට මේ වුණා මං ගන්න නෑනේ සාමාන්‍යයෙන්. ඊ ඕයි ගයිස් ෆස්ට් ස්පින්. යකෝ යකෝ මේවා ලක් නම් ලක් හරිද? ඒ මේකත් ගන්න ඕනද? බලමු ගිහිල්ලා. කොහොම මේක නේ. අඩෝ වාසියක් බං. ඕන්න. ඕන්න. ඒ වාසියක් කියන්නේ තවත් මොන හරි ගන්න තියෙනවද? අපිට. මේ ගන්න ඕන නේද? එක එක අපි දැන් දවසක් දෙමු ඉස්සරහට යමු බලමු. කැතෙන් ඒකස් බලමු නේ. මොනවා හරි ගන්න තියෙනවද කියලා බන්ඩල් වල. අපි හොඳ එකක් තියෙනවා නම් ගමු හොඳ. දැන් ජෙමුත් තියෙන එකේ මොකද්ද ගයිස් හොඳ. කැතයි ගයිස්. ඔය මොනවා විපන් ලස්සනයි නේද? වාසිදායක නෑ බොයිස්. මේක ගන්න ඕනේ ගයිස්. මම ගත්තා. තව මට ගන්න ඕන වෙලා තිබ්බා. මේක. දැන් මේක තව මොනවද තියෙනවද? මෙන්න මේක මෙන්න මේ ෂර්ට් එක ගන්න ඕනේ. ඩයමන්ඩ් 900 ගාණක් නේ. තුරු කිට් එක නෙමෙයි ගන්න. මේක සාමාන්‍යයෙන් ප්‍රෝ අය ගාව තියෙනවා නේ මේ කිට් එක. මේක නෙමෙයි අර කලින් මේකත් ගන්න ඕනේ මට. මේක ගන්න ඕනේ. තව මේ ෆේස් ෆින් එකක් තිබ්බා. මේකද කොහෙද? මෙන්න මේක ගන්න ඕනේ. ඉස්සර මේක ගමුකෝ දැන් මේක. මේක අරගෙන කොහෙද? මේක නෙමෙයි, මේක ගන්න ඕනේ නෑ කියලා හිතෙනවා ඔක්කොම. නෑ ගමුකෝ සම්මත. මේක ගත්තා ඉතුරු ඩයමන්ඩ් 300 ගාණක් නේ. ඉතුරු ඩයමන්ඩ් 300 ගාණක් මොකද්ද ගන්නෙ? අර කීයද බං ගයිස් ඩයමන්ඩ්? ඒ 309. අපි ගයිස් හෙට ගමු හොඳේ. අපි ගමු හෙට. ඔය ඩයමන්ඩ් 95 ගමු හෙට ගමු ගයිස්. එහෙනම් ගයිස් ඔන්න බයි. Good luck..